සින්දුහලා සල්ලි හොයන්න පුළුවන් කියලා ඔයා දැන හිටියද මෙච්චරකල් සිින්දුවක් කාලා නිකං හිටිය විතරයි නේද බලන්නක මේ ප්‍රේමන් ප්‍රෝ් ටික පොඩ්ඩ මෙයා ඩොලර් 11 ගානක් විද්‍රෝ කල තියෙනවා මෙයා ඩොලර් 4යි ඩොලර් 20ක් ඩොලර් 3ක් ඩොලර් 2ක් ඩොලර් 26ක් ඩොලර් 75ක් මේ වගේ විද්‍රෝ කරන සල්ලි වලට පේපැල් එකෙන් එහෙම නැත්නම් බයිනන්ස් වොලට් එකට දාගන්න පුළුවන් මං කියන්න කොහොමද මේ විදියට earn කරන්න කියලා ඔයා මේ මෙතඩ් එක යූස් කරත් එක සිින්දුවකට ඩොලර් 7ක් සිින්දු 10කට ඩොලර් 70ක් වගේ හොයන්න පුළුවන් එකමට හිතන්නකෝ ඩොලර් 70ක් කියන්නේ අද රේට් එකත් එක කීයද කියලා රුපියල් 21,589ක් විතර නිකම්ම මේ සිින්දුහලා වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට හරි පළවෙනි ස්ටෙප් එක අපිට කරන්න තියෙන්නේ ලස්සන සුපිරි සිින්දුවක් තෝරගන්න එක කොහෙන්ද අපි යමු සිින්දුවක් හොයාගන්නේ එන්න මේ වෙබ්සයිට් එකට මේ වෙබ්සයිට් එකේ නම තමයි pixabay Google එකට ගිහින් pixabay කියලා සර්ච් කරන්න එහෙම නැත්නම් පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා මේකේ ලින්ක් එක කොහොම හරි එන්නකෝ සයිට් එකට උඩම තියෙන සර්ච් බාර් එකෙන් සර්ච් කරලා ඔයාලට කැමති කැටගරි එක සිින්දුවක් හොයාගන්න පුළුවන් එහෙම නැත්නම් පහළ මෙතන තියෙනවා background music relaxing happy motivation english වගේ කැටගරිස් ටිකක් ඔයා මෙතන කැමති එකක් ක්ලික් කරගන්න ඊට පස්සේ උඩම මෙතන තියෙනවා music generous mood movement කියලා කැටගරිස් ටිකක් මෙතනින් ඔයා generous කියන එක ක්ලික් කරගන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් pop acoustic reggae වගේ කැටගරිස් ගොඩක් ඔයා කැමති කැටගරි එකක් තෝරගන්න ඒක ක්ලික් කරන්න මම මෙතන තෝරගන්නවා old school hip hop කියලා ඊට පස්සේ apply කියන එක ක්ලික් කරන්න මෙතනට ආවට පස්සේ ඔයාලට songs ගොඩක් බලා ගන්න පුළුවන් මෙතනදී ඔයා එක සින්දුවක් play කරලා නිකන් ඉන්න එපා ගොඩක් සින්දු අහලා ඔයාලට set වෙන සුපිරි සින්දුවක් හොයාගන්න මොකද ඔයාට ඒක සුපිරි කියලා හිතනවා නම් වෙන කෙනෙක්ටත් එහෙම හිතන chance එක වැඩි එහෙම සුපිරි සින්දුවක් හොයාගත්තට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඒක ඩවුන්ලෝඩ් කරගන්න එක. ඔයා තෝරගත්ත සින්දුවට එහා පැත්තේ ඩවුන්ලෝඩ් කියන අයිකන් එක ක්ලික් කරාම ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඔයා වැඩිපුර සින්දු ඩවුන්ලෝඩ් කරගන්න තරමට ඔයා earn කරන ගාණක් වැඩි. දෙවනි ස්ටෙප් එකේදී ඔයා එන්න ඕනේ මේ වෙබ්සයිට් එකට. මේකේ නම තමයි up4ever. Google එකේ සර්ච් කරලා යන්නත් පුළුවන්. නැත්නම් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා link එක. ලින්ක් එක through මේ සයිට් එකට යන්න පුළුවන් මේ සයිට් එක අපිට ෆ්‍රී ෆයිල්ස් අප්ලෝඩ් කරන්න පුළුවන් ඒ වගේම එයාලා එකට පේ කරනවා මේක ක්ලවුඩ් ස්ටෝරේජ් එක ෆ්‍රී ඒ කියන්නේ ඔයාට ඕන තරමක් ෆයිල්ස් මේකට අප්ලෝඩ් කරන්න පුළුවන් හැබැයි අපි මේකට අප්ලෝඩ් කරන්නේ සින්දු අප්ලෝඩ් කරන්න කලින් පොඩ්ඩක් එන්නකො මේ පේමන්ට් ප්‍රූෆ් වලට පේමන්ට් ප්‍රූෆ් වලට ආවට පස්සේ කට්ටිය විත්ඩ්‍රෝ කරලා තියෙන සල්ලි ගැන ඔයාලට බලා ගන්න පුළුවන් ඩොලර්ස් 11ක් ඩොලර්ස් 10ක් ඒ විදිහට පල්ලෙහාට පේමන්ට් ප්‍රූෆ් ටිකක් තියෙනවා මෙතන එහා පැත්තේ තියෙනවා මේක් මනි කියලා ටැබ් එකක් ඒකට යන්න ඒකට ගියාට පස්සේ අපි අප්ලෝඩ් කරන දේවල් වලට මේ සයිට් එකෙන් අපිට කොහොමද ගෙවන්න කියලා දාලා තියෙනවා මෙතන පෙන්නනවා ටයර් 1 වල කෙනෙක් අපේ ෆයිල් එකක් ඩවුන්ලෝඩ් කරොත් එහෙම නැත්නම් අපේ සින්දුවක් ඩවුන්ලෝඩ් කරගත්තොත් අපිට ඩොලර්ස් 7ක් හම්බ වෙනවා ටයර් 1 කියන්නේ යුනයිටඩ් ස්ටේට් වල නැත්නම් කැනඩා වල කෙනෙක් ටයර් 2 වල කෙනෙක් ඒ කියන්නේ ඕස්ට්‍රේලියාව වල කෙනෙක් අපේ වීඩියෝ එකක් නැත්නම් සින්දුවක් ඩවුන්ලෝඩ් කරොත් අපිට ඩොලර්ස් 4ක් හම්බ වෙනවා. අනිත් ඕනම රටක කෙනෙක් අපේ වීඩියෝ එකක් ඩවුන්ලෝඩ් කරොත් නැත්නම් අපේ සින්දුවක් ඩවුන්ලෝඩ් කරොත් අපිට ඩොලර්ස් 3 ගානේ හම්බ වෙනවා. හරි දැන් අපි යමු අපේ සින්දු මේකට අප්ලෝඩ් කරන්න. ඒකට මුලින්ම මේකේ account එකක් හදාගන්න ඕනේ. මෙතන උඩ තියෙනවා sign up කියන බටන් එක ක්ලික් කරලා ඔයාගේ යූසර් නේම් එකක් පාස්වර්ඩ් එකක් ඒ වගේම ඊමේල් එකක් දීලා ඔයාට මේකේ sign up වෙන්න පුළුවන්. හරි දැන් ඔය account එකක් හදාගෙන ඉවරයි. මෙතන පෙන්නනවා account balance එක. account balance එක තාම 0යි. ඒ කියන්නේ මම මුකුත් අප්ලෝඩ් කරලා නැති නිසා. ඒ වගේම වම් පැත්තේ එක එක විස්තර ටිකක් බලා ගන්න පුළුවන්. ඔයාට ඒකින් එකට ගිහිල්ලා ඒ වගේ ඇතුලේ මොනවද තියෙන්නේ කියලා බලා ගන්න පුළුවන්. අපි මෙතෙන්ට යන්න ඕනේ මේ upload files කියලා තියෙන තැනට. මෙතන බලා ගන්න පුළුවන් choose file කියලා තැනක් තියෙනවා. මෙතනින් ඔයාලා download කරගත්ත සින්දුව අප්ලෝඩ් කරන්න පුළුවන්. මෙතන පබ්ලික් කියලා වැටලා තියෙනවා. ඊළඟට අපි දෙන්න ඕනේ start upload. එහෙම නැත්නම් ඔයාලට සින්දු ගොඩක් එකවර අප්ලෝඩ් කරන්නත් පුළුවන් මේ add more කියන එක දීලා.
ස්ටාර්ට් අප්ලෝඩ් කියන එක දුන්නට පස්සේ මේ විදියට ඔයාගේ ෆයිල් එක අප්ලෝඩ් වෙනවා. ඊට පස්සේ මෙතන බලාගන්න පුළුවන් click on the file name to show its info. මෙතන ඔයා ක්ලික් කරන්න තියෙන්නේ. ක්ලික් කරාට පස්සේ මේ වගේ ලින්ක්ස් ටිකක් පෙන්නනවා. මේක මේ උඩම තියෙන්නේ ඔයාගේ ඩවුන්ලෝඩ් ලින්ක් එක. ඒ කියන්නේ මේ සයිට් එකට එන කට්ටිය ඔයාගේ සින්දුව අහලා ඒක ඩවුන්ලෝඩ් කරොත් ඔයාට අර කිව්ව විදිහට සල්ලි හම්බෙනවා. ඒ කියන්නේ US වල හරි කැනඩා වල හරි ඉන්න කෙනෙක් ඩවුන්ලෝඩ් කරොත් ඩොලර්ස් 7ක් හම්බ වෙනවා. තව දෙයක් ඔයාට කරන්න පුළුවන්. මේ ලින්ක් එක අරගෙන ඔයාට වෙන කට්ටියට යවන්න පුළුවන්. ඒ කට්ටිය ඩවුන්ලෝඩ් කරන පාරයක් ගානේ ඔයාට සල්ලි හම්බ වෙනවා. වගේම ඔයාට Facebook එකේ පෝස්ට් එකක් දාන්න පුළුවන්. වැඩි ක්‍රවුඩ් එකක් ඉන්න ගෲප් එකක් බලලා පෝස්ට් එකක් දාන්න පුළුවන්. වැඩි කට්ටියක් ඉන්නවා කියන්නේ ඒ ලින්ක් එක through වැඩිපුර කට්ටිය ගානක් ඇවිල්ලා ඔයාගේ එක ඩවුන්ලෝඩ් කරගන්න තියෙන සම්භාවිතාවයක් වැඩි. ඔයා ආපහු එන්නකෝ ඔයාගේ ප්‍රොෆයිල් එකට. ඒකට ආවම මෙතන තියෙනවා payment information කියලා. ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් payment methods. ඒ කියන්නේ ඔයාට ඔයාගේ සල්ලි withdraw කරගන්න පුළුවන් මොනවා විදිහටද කියලා. මේකේ තියෙනවා PayPal තියෙනවා. PayPal වල අඩුම ඩොලර් එකක් withdraw කරගන්න පුළුවන්. තව ඒ වගේම ලංකාවට support කරනවා Payoneer. ඒ වගේම Binance එකෙමුත් ඔයාට withdraw කරගන්න පුළුවන්. ඉතින් මේ ක්‍රමය use කරලා ඔයාට නිකන් ඉඳලා සින්දුව අහනවට වඩා සින්දුව වෙන කෙනෙක්ට දීලා ඒ කට්ටිය ඒක ඩවුන්ලෝඩ් කරගත්තාම ඔයාට ගාණක් හම්බෙන විදිහට ඔයාට සල්ලි හොයන්න පුළුවන්. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ලයික් එකක් දාන්න. තවත් වීඩියෝ එකකින් හම්බෙමු.